Another beautiful saying. හරිම ලස්සන කියමනක්. The sculptor sees the statue in the stone before the first strike. ප්‍රතිමා ශිල්පියා sees the statue. ප්‍රතිමාව දකිනවා in the stone. පර්වතය ඇතුලේ, ගල ඇතුලේ before the first strike. පළමු පහර ගන්නට කලින්. බුදු පිළිමයක් නෙළන ප්‍රතිමා ශිල්පියා ඒ ගලේ අනවශ්‍ය කොටස් ඉවත් කරලා බුදු පිළිමය මතු කරගන්නවා. ඔකට හරි ලස්සන සෙන් ස්ටෝරි එකක් තියෙනවා. ඒක මං ක්ලාසස් වල නම් කියනවා. ඒත් චුට්ටක් දිගයි, ඒ නිසා ඒක ඔයගොල්ලන්ට කරදරයක් අහන එක. ඒ නිසා ක්ලාස් එකට આવොත් කියන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම. Goodbye..